මෙන්න බලන්න රජෝක වසමේ මොළමුර ගම, මොළමුර ගමේ උඩවෙලට යන ගම්මානේ. මේ ඇවිල්ලා උඩවෙල. උඩවෙලට යන ගම්මානේ අපේ JVP එකෙන් MPP එකෙන් පාරක් පාස් කරලා, ඒ පාර පාස් කරාට පාරේ තියෙන්නේ කොන්ක්‍රීට් එකක්, පැති බැම්මක්. මේ පැති බැම්ම මේ අඩි 75ක් වගේ තියෙන්නේ. මේකේ වියදම ලක්ෂ 10ක්. එතකොට අපේ ගමේ ජනතාවගේත් ශ්‍රමදායකත්වයෙන් තමයි මේක කරේ. එතකොට මේක ලක්ෂ 10ක් වෙනවා. වියදම දාලා තියෙන්නේ මේ ලක්ෂ දෙකහමාරකවත් තුනකවත් වැඩක් වෙලා නෑ. කොහොමද මේවට මේ අපිට දුකයි නේද මේ ගැන. ඒ හින්දා මේක අපේ මුළු ලංකා වාසීන්ම මේ ගැන පොඩ්ඩක් කල්පනා කරලා බලලා JVP එකේ වැඩ ගැන අපි හිතමු නේද? ඔන්න අපේ කට්ටියගේ JVP MPP එකේ වැඩ. ලස්සනයිනේ මේකට ලක්ෂ 10යි. ලක්ෂ 10යි මේ වැඩ ඉවරයි. මේ වැඩ ඉවරයි. මේ වැඩ ඉවරයි. පාරේ වැඩ නිමයි. මේකට ගියද ලක්ෂ 10යි. හරි? එච්චරයි. Thank you ඈ.